ආදරණීය දවසක් වේවා. ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා නිරයිස් YouTube channel එකට. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ මෑ කරළුයි අලයි රසම රසට උයාගන්නේ කොහොමද කියලා. ඔයාලගේ බත් මුලට ගෙනියන්න නරක් නොවී තියාගන්න හදාගන්න විදිහ කියලා දෙන්නම්. මෙන්න මේ ටික තමයි ඕන වෙන්නේ. තව අපිට මිරිස් කුඩු කහ කුඩු එහෙම ඕන වෙනවා. ඉතින් ඒවා මම උයන ගමන් ඔයාලට කියලා දෙන්නම් මොනවද අවශ්‍ය වෙන්නේ කියලා. මුලින්ම මෑ කරල් ටික කඩලා පැත්තකින් තියාගන්න ඕනේ. ඉතින් මම මේ විදිහට මේ ප්‍රමාණයට තමයි මෑ කරල් ටික අතින් කඩාගන්නේ. මෑ කරල් ටිකේ දෙපැත්ත කඩලා හොඳට සෝදලා තමයි තියෙන්නේ. මේ විදිහට ඔක්කොම මෑ කරල් ටික කඩාගත්තා. ඊට පස්සේ බලන්න ලිපේ ගින්දර තියෙන ගොඩක් අඩු ගින්දරේ මම මේ පෑන් එක තියලා තෙල් මේස හැඳි එකක් දාගන්නවා. තෙල් අඩුවෙන් කන අය තෙල් තේ හැඳි එකක් දාගන්න. ඔයාලට මේකට පොල් තෙල් හෝ එළවලු තෙල් දාගන්න පුළුවන්. බටර් තියෙන කෙනෙකුට බටර් මේස හැඳකුත් දාගන්න පුළුවන්. දැන් මම තලාගත්තු සුදු ලුණු බික් දෙකක් එකතු කරගන්නවා. ඊළඟට මම කපාගත්තු වියලි රතු මිරිස් කරල් දෙකක් එකතු කරනවා. මේ ටික ටිකක් තෙලේ බැදෙන්න ඕනේ. සූදුරු රසට කැමති අය සූදුරු මේස හැඳි භාගයක් එකතු කරගන්න. නැත්නම් අබ මේස හැඳි භාගයක් එකතු කරගන්න. මම මෙතනදී කෑලි මිරිස් මේස හැඳි භාගයක් එකතු කරගන්නවා. මේ වෙනුවට ඔයාලට රතු මිරිස් කුඩු එකතු කරගන්නත් පුළුවන්. මේ බලන්න දැන් ඔක්කොම ටික හොඳට බැදිලා තියෙන්නේ. මම මේ වෙලාවේදී කරපිංචා කොළ කීපයක් එකතු කරගන්නවා. ඊට පස්සේ ලියාගත්තු ලොකු ලුණු ගෙඩියක් එකතු කරගන්නවා. ලුණු ටික මම ගොඩක් වෙලා තෙලේ වැදෙන්න දෙන්නේ නැහැ. කහ කුඩු ටිකක් එකතු කරලා ඊට පස්සේ මම අල එකතු කරගන්නවා. අල ගෙඩි දෙක ඔයාලා කැමති ප්‍රමාණයට කෑලි කපාගෙන එකතු කරගන්න පුළුවන්. අල ටික ටිකක් කලවම් කරලා වතුර කෝප්ප භාගයක් දාලා ඒක කලවම් කරනවා. ඊට පස්සේ මම මේක පියනෙන් වහලා උයා ගන්නවා. මේකට ඔයාලට අලත් එක්ක පොඩි කරවල කෑල්ලක් කපලා එකතු කරගන්නත් පුළුවන්. විනාඩි 3-4කට පස්සේ පියන ඇරලා හැඳි ගන්නවා. මම මෙතනදී රම්පකොළ කීපයක් එකතු කරගන්නවා. ඒ වගේම ලුණුත් එකතු කරගන්නවා. මේ වතුර ටික ටිකක් හිඳිලා ඒ වගේම අල ටික තැම්බෙනකන් අපි ලිපේ තියාගන්න ඕනේ. මේ බලන්න දැන් විනාඩි 8කට විතර පස්සේ වතුර ගතිය හොඳට හිඳිලා තියෙනවා. ටිකක් ඉතුරු වෙලා තිබ්බට කමක් නැහැ. මෑ කරල් ටික තැම්බෙන්න ඒ ටික ඕනේ. ඊට පස්සේ මම මේකට මෑ කරල් ටික එකතු කරගන්නවා. අල හොඳට තැම්බිලා තිබ්බා ඔයාලා දකින්න ඇති. මෑ කරල් ටිකත් හොඳට කලවම් කරගත්තා. ඊට පස්සේ පියනෙන් වහලා මම මේක විනාඩි 4යි උයාගන්නේ. මෑ කරල් කොළ පාට නිසා විනාඩි 4ට වඩා පියනෙන් වහලා තියාගන්න එපා. එහෙම වුණොත් එහෙම මේ කොළ පාට මාරු වෙනවා. මෑ කරල් කියන්නේ ගොඩාක් වෙලා තඹ ගන්න ඕනේ එළවලුවක් නෙවෙයි. මෑ කරල් වලිනුත් වතුර පොඩ්ඩක් උනනවා. ඉතින් ඊට පස්සේ මේක ඔයාලා විනාඩි 4-5ක් පියනෙන් වහන්න නැතුව මේ විදිහට ලිපේ තියාගන්න ඕනේ. සැරින් සැරේ කලවම් කරන්න ඕනේ. ඉතින් මේ බලන්න දැන් මෑ කරල් ටිකත් හොඳට තැම්බිලා තියෙනවා. වතුර ගතියක් නැති වෙලා තියෙනවා. මම මේ වෙලාවේදී මේක ලිපෙන් බා ගන්නවා. මේ විදිහට කරියක් හදාගත්තාම එක කරියක් වුණත් ඇති ඔයාලට බත් කන්න. ඉතින් උණුවෙන් බත් කන්න බිත්තරයක් තඹ ගත්තාම මේ කරිය හොඳටම ඇති. ඉතින් ඔයාලට පුළුවන් මේක හදලා බලන්න. තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. අටත් වගේ පවුලේ හැමෝටම දීර්ඝායුෂ වේවා.